Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම නැවත වතාවක් ඔබට idioms පිළිබඳ පාඩමක් අරගෙන ආවා. Idioms in use භාවිතයේ ඇති සම්ප්‍රදායානුකූල යෙදුම්. මේවත් ඉංග්‍රීසි කතාවට අවශ්‍යම idioms. මේ idioms 10ත් ඔබේ කතාවට එකතු කරගන්න. එවිට යම්කිසි කෙනෙක් ඉංග්‍රීසියෙන් ඔබ සමග කතා කරන විට මේ වගේ ඉඩියම් එකක් භාවිත කළොත් ඔබට ඔහු හෝ ඇය කියන දේ අනිවාර්යයෙන්ම තේරුම් ගන්න හැකියාවක් ලැබේ. ඒ නිසා මොකද සමහර අය කතා බහේදී ඉඩියම්ස් භාවිත කරන නිසායි මම වරින් වර ඔබට භාෂාවේ තවත් වැදගත් අංගයක් වන ඉඩියම්ස් ඉදිරිපත් කරන්නේ. හොඳයි. ඉතින් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා පාඩම අවසන් වෙනකම් බලලා මේ idioms 10ත් වාක්‍යවල යෙදෙන ආකාරය දෛනික කතා බහේදී කොහොමද භාවිත කරන්න කියන එකත් ඉගෙන ගන්න. එහෙමනම් අපි යමු පාඩමට. Welcome to Jayatissa Athaudahetti YouTube channel. Idioms in use. භාවිතයේ ඇති සම්ප්‍රදායානුකූල යෙදුම්. Idioms in use. බලන්න පළවෙනි idiom එක වාක්‍යයක යෙදෙන ආකාරය පිළිබඳව. Get the wind of. ඉවක් වැටෙනවා. යාන්තමින් හෝ යමක් දැනගන්නවා. Get the wind of. Get the wind of. හොඳයි. අපි බලමු කොහොමද ඒ වාක්‍යයක යොදාගන්නේ කියලා. මේ බලන්න. The police have got the wind of their illegal activities. ඔවුන්ගේ නීති විරෝධී ක්‍රියා ගැන පොලිසියට ඉව වැටී ඇත. The police have got the wind of their illegal activities. ඒ කියන්නේ පොලිසියට දැනගන්න ලැබිලා තියෙනවා යන්තමින් හරි ඔවුන්ගේ මේ නීති විරෝධී වැඩ. එතකොට වාක්‍යය කියනවා මේ විදිහට. The police පොලිසිය have got සාමාන්‍යයෙන් police එක්කලා යෙදෙන්නේ බහුවචන ක්‍රියාවක්. ඒකයි මේ police have කියලා යොදලා තියෙන්නේ. ඔබ ඔය පත්තර එහෙම කියවද්දි දකින්න ඇති නිවුස් අහද්දි පත්තර බැලෙද්දි ඔබ දැකලා ඇති police are investigating කියලා එහෙම. පොලිසිය පරීක්ෂණ පවත්වමින් තියෙයි කියලා. ඒ නිසා තමයි මෙතන police සමග have කියන වචනේ අරගත්තේ. එහෙනම් the police have got the wind of their illegal activities. කියන්නේ ඔවුන්ගේ නීති විරෝධී ක්‍රියා ගැන. their illegal activities කියන්නේ ඔවුන්ගේ නීති විරෝධී ක්‍රියා. illegal කියන්නේ නීති විරෝධී. activities ක්‍රියාවන්. ඒවා ගැන මොකද්ද? have got the wind of. get කියන එකේ අතීතයයි මෙතන අරන් තියෙන්නේ. එහෙමනම් the police have got the wind of their illegal activities කියන්නේ ඔවුන්ගේ නීති විරෝධී ක්‍රියා ගැන පොලිසියට ඉව වැටී ඇත. The police have got the wind of their illegal activities. හොඳයි. අපි යමු ඊළඟ උදාහරණයට. Blow the gaffe. වාචාලකම නිසා කුමන්ත්‍රණයක් එලි කරනවා. වාචාලකම නිසා කුමන්ත්‍රණයක් එලි කරනවා. Blow the gaffe. ඒ කියන්නේ කටමැත දොඩවන්නේ කියවන්නේ නිතරම සමහර අය හරිද වැරදිද නොබලා කියවන අය අන්න ඒක නිසා මොනවා හරි කුමන්ත්‍රණයක් තියෙන එකක් එලි වෙනවට කියනවා blow the gaffe off කියලා. බලන්න වාක්‍යය. I knew one of you would blow the gaffe and put us all into danger. ඔයාලගෙන් කෙනෙක් වාචාලකම නිසා කුමන්ත්‍රණය හෙලි කර අපි සියල්ලම අන්තුරේ දමාවියයි මම සිතුවෙමි. I knew one of you would blow the gaffe and put us all into danger. බලමු. I knew මම දැනගත්තා මම හිතුවා one of you ඔයාලගෙන් එක්කෙනෙක් would blow the gaffe and put us all into danger. අපි සියල්ලම අනතුරේ දමාවි කියලා මම හිතුවා. මම දැනගෙන හිටියා කියන එක තමයි මෙතන new කියන්නේ. එතකොට නැවතත් බලන්න වාක්‍ය ඔයාලගෙන් කෙනෙක් වාචාලකම නිසා කුමන්ත්‍රණය හෙලි කර අපි සියල්ලම අනතුරේ දමාවි. I knew one of you would blow the gaffe and put us all into danger. I knew one of you would blow the gaffe and put us all into danger. ඊළඟ එක බලන්න. Get one's goat. තරහ යනවා. තරහ යනවා. Get one's goat. Get one's goat. බලන්න වාක්‍ය. I don't know what made him get his goat. ඔහුට තරහ ගියේ ඇයිදයි මම නොදනිමි. I don't know what made him get his goat. ඔහුට තරහ ගියේ ඇයි කියලා මම දන්නේ නැහැ. දැන් අපි සිංහලයේ එක එක විදිහට කියන්නේ තරහ ගියා කියන එකට අපි කියනවා මල පැන්න කියලා එහෙම.
අන්න ඒ වගේ ඉංග්‍රීසි අයත් අර තරහ ගියා කියන එකට got angry එහෙම නොකිය මේ idioms භාවිත කරන අවස්ථා තියෙනවා. එහෙම එකක් තමයි මේ. I don't know what made him get his goat. I don't know මම දන්නේ නැහැ what made him get his goat. මම දන්නේ එයාට තරහ ගියයි කියලා. I don't know what made him get his goat. I don't know what made him get his goat. ඔහුට තරහ ගියේ ඇයිදයි මම නොදනිමි. බලමු ඊළඟ එක. Get the hang of something. යමක් සුළුවෙන් හෝ තේරුම් ගන්නවා. යමක් සුළුවෙන් හෝ තේරුම් ගන්නවට අපි කියනවා get the hang of something කියලා. මේ බලන්න උදාහරණ වාක්‍යය. I can't get the hang of what you are talking. ඔබ කතා කරන දේවල් ගැන කිසිම අවබෝධයක් මට නොමැත. I can't get the hang of what you are talking. ඔබ කතා කරන දේවල් ගැන කිසිම අවබෝධයක් මට නොමැත. I can't get the hang of what you are talking. I can't get the hang of what you are talking. I can't get the hang of what you are talking. What you are talking කියන ඔයා කතා කරන දේවල්. අර ඔෆ් වලින් සම්බන්ධ වෙන ඒවා ගැන I can't get the hang of කියලා එනවා. මට සුළුවෙන් හෝ තේරුම් ගන්න අමාරුයි. මට කිසිම අවබෝධයක් නැහැ ඔයා ඔය කියන දේවල් ගැන. එහෙනම් නැවතත් වාක්‍යයට සවන් දෙන්න. I can't get the hang of what you are talking. හොඳයි අපි බලමු ඊළඟ එක. All one's palm. palm කියන්නේ අල්ලටනේ. oil one's palm කියන්නේ පගාව දෙනවා. අල්ලස් දෙනවා කියන්නේ. oil one's palm. පගාව දෙනවා එහෙම නැත්නම් අල්ලස් දෙනවා. බලමු කොහොමද වාක්‍යයක යෙදෙන්නේ කියලා. You can't get a child admitted to a leading school without oiling the principal's palm. විදුහල්පතිට පගාව නොදී උසස් පාසලකට ළමයෙකු ඇතුළත් කර ගැනීමට නොහැකිය. You can't get a child admitted to a leading school without oiling the principal's palm. You can't get a child admitted to a leading school without oiling the principal's palm. නැවතත් බලන්න. You can't get the child admitted to a leading school. ඔබට බෑ ළමයෙක්ම ඇතුළත් කරගන්නට උසස් පාසලකට ප්‍රසිද්ධ පාසලකට without කියන නොමැතිව oiling the principal's palm. විදුහල්පතිට පගාව නොදී ඔබට ළමයෙක්ව උසස් පාසලකට ඇතුළත් කරගත නොහැකිය. Listen to the sentence again. You can't get a child admitted to a leading school without oiling the principal's palm. හොඳයි මේ ඊළඟ එක. Paddle one's own canoe. තමාගේම වැඩ තමන්ම කරගන්නවා. Paddle one's own canoe. අපේ වැඩක් අපිම කරගන්නවා වෙන කාගේවත් උදව් බලන්නේ නැතුව. අන්න එහෙම අවස්ථාවලදී මේ ඉඩියම් එක භාවිත කරනවා. මේ බලන්න. For my early childhood I had learned to paddle my own canoe. ළමා කාලේ මුල් අවදියේ සිටම මගේ වැඩ මමම කර ගැනීමට මම දැනගෙන සිටියෙමි. ළමා කාලේ මුල් අවදියේ සිටම මගේ වැඩ මමම කර ගැනීමට මම දැනගෙන සිටියෙමි. For my early childhood I had learned to paddle my own canoe. ඒ කියන්නේ පොඩි කාලේ ඉඳලම මගේ වැඩ මමම කරගන්න දැනගෙන හිටියේ. එහෙනම් බලමු කොහොමද කියන්නේ කියලා. From my early childhood. From සිට my early childhood. මගේ ළමා කාලේ මුල් අවදියේ ඉඳලා. I had learnt මම ඉගෙනගෙන තිබුණා to paddle my own canoe. ඒ කියන්නේ මගේම ඔරුව පදින්න වගේ එකක් මේකේ අදහස. ඉතින් ඒ කියන්නේ මගේ වැඩ මම්ම කරගන්න දැනගෙන හිටියේ. එහෙනම් මගේ වැඩ මමම කරගන්න දැනගෙන හිටිය කියලායි කියන්නේ. නැවතත් බලන්න වාක්‍යය. For my early childhood I had learned to paddle my own canoe. From my early childhood I learned to paddle my own canoe. ළමා කාලේ මුල් අවදියේ සිටම මගේ වැඩ මමම කර ගැනීමට මම දැනගෙන සිටියෙමි. හොඳයි මේ බලන්න ඊළඟ එක. Like a pack horse. බර අදින ගොනෙක් වගේ අපි සිංහලට ගත්තොත්. Like a pack horse. බර අදින ගොනෙක් වගේ. ඒතකොට දැන් ඔතන ගොනාට බර අදින ඒ කතා නෑ ඉඩියම්ස් වල. Like a pack horse කියන horse කියන්නේ අස්වැයටනේ. ඉතින් ඉංග්‍රීසි අය කියන්නේ ඒ විදියට. සිංහලයේ අපි කියන්නේ හරියට නිකන් බර අදින ගොනෙක් වගේ. බලන්න වාක්‍යය. I have to do everything in this house like a pack horse. බර අදින ගොනෙක් වගේ මට මේ ගෙදර සෑම දෙයක්ම කිරීමට සිදු වී ඇත. බර අදින ගොනෙක් වගේ
මට මේ ගෙදර සෑම දේම කිරීමට සිදු වී ඇත. එහෙනම් අපි වාක්‍යය කියනවා මේ විදිහට. I have to do everything in this house like a pack horse. I have to do everything in this house like a pack horse. I have to do everything in this house like a pack horse. බර අදින ගොනෙක් වගේ මට මේ ගෙදර සෑම දේම කිරීමට සිදු වී ඇත. I have to do මට සිද්ධ වෙලා තියෙනවා කරන්නට everything හැම දෙයක්ම in this house මේ ගෙදර like a pack horse හරියට බර අදින ගොනෙක් වගේ. ඔන්න ඊළඟ එකට එමු. Off one's nut. ඔළුව හොඳ නැහැ. Off one's nut. ඔළුව හොඳ නැහැ. ඔළුව නරක් වෙලා වගේ අපි කියන්නේ. එහෙනම් බලමු කොහොමද වාක්‍යය එන්නේ කියලා. He seems to be off his nut. That's why he speaks like that. ඔහුගේ ඔළුව හොඳ නැහැ වගේ. ඒ නිසායි ඔහු එහෙම කතා කරන්නේ. දැන් කවුරු හරි කෙනෙක් ඕන් නැති දේවල් කියවනවා. පිස්සුවෙන් වගේ. ඒතර අපි කියනවා එයාගේ ඔළුව නරක් වෙලා. එහෙම නැත්නම් එයාගේ ඔළුව හොඳ නැහැ. ඒ නිසායි ඔහු එහෙම කතා කරන්නේ. අපි බලමු ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා ආයෙත්. He seems to be off his nut. That's why he speaks like that. He seems to be off his nut. That's why he speaks like that. He seems to be off his nut. ඔහුගේ ඔළුව හොඳ නැහැ වගේ. That's why he speaks like that. ඒකයි ඔහු එහෙම කතා කරන්නේ. හොඳයි මේ බලන්න ඊළඟ එක. Square meal. Square meal කියලා කියන්නේ හරි හමං කෑම වේලක්. Square meal. හරි හමං කෑම වේලක්. I haven't had a square meal for 3 days. දවස් 3කින් මට හරි හමං කෑම වේලක් නැහැ. දවස් 3කින් මට හරි හමං කෑම වේලක් නැහැ. I haven't had a square meal for 3 days. I haven't had a square meal for 3 days. I haven't had මම කාලා නැහැ. A square meal හරි හමං කෑම වේලක් for 3 days දවස් 3කින්. හොඳයි බලමු ඊළඟ එක. Hold the purse strings. වියදම් පාලනය කරනවා. වියදම් පාලනය කරනවා. Hold the purse strings. Hold the purse strings. බලමු වාක්‍යය. I am quite helpless as my wife holds the purse strings. වියහියදම් පැත්ත ඇත්තේ මගේ බිරිඳාතේ නිසා මට කළ හැකි දෙයක් නැහැ. මට ඕන වෙලාවට සල්ලි වියදම් කරන්න විදියක් නැහැ. මොකද මගේ බිරිඳ තමයි සියලුම දේවල් වියදම් කිරීමේ වැඩ කටයුතු කරන්නේ. ඒ නිසා අපි කියනවා වියහියදම් පැත්ත තියෙන්නේ මගේ බිරිඳාතේ. ඒ නිසා මට කළ හැකි දෙයක් නැහැ. කොහොමද කියන්නේ ඉංග්‍රීසියෙන්? I am quite helpless as my wife holds the purse strings. I am quite helpless. මට කරගන්න දෙයක් නැහැ. As my wife holds the purse strings. As කියන්නේ නිසා my wife holds the purse strings. Purse කියන්නේ මුදල් පසුම්බියනේ. ඒකේ අර ගැට ගහලා තියෙන ලණු දෙක එයා තමයි අල්ලගෙන ඉන්නේ. ඒ වගේ පෙනුමට මේකේ තියෙන අර්ථය word to word translation එක. නමුත් idiom එකක් කියන්නේ එහෙම නෙමෙයි සාමාන්‍ය වෙනස් අර්ථයක් එන්නේ. එතකොට අර්ථය මොකද්ද? වියහියදම් පැත්ත ඇත්තේ මගේ බිරිඳ අතේ නිසා මට කළ හැකි දෙයක් නැහැ. I am quite helpless as my wife holds the purse strings. හොඳයි. ඉතින් ඔන්න අද දවසේදී අපි තවත් idioms 10ක් ඔබ වෙනුවෙන් ඉදිරිපත් කළා. මේ idioms 10ත් ලියාගෙන මතක තියාගෙන ඔබේ දෛනික කතාබහේදී අවශ්‍ය තැන්වල භාවිත කරන්න. මන්ද සමහර අය මේ වගේ idioms කතා කරද්දී භාවිත කරන නිසා ඔවුන් කතා කරන ඉංග්‍රීසිය තේරුම් ගන්න මේ idioms වල අර්ථය ඔබ දැනගෙන සිටීම වඩාත් වැදගත් වෙනවා. හොඳයි. එහෙමනම් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න. ඒ වගේම මේ පාඩමට like එකකුත් දාලා ඔබේ යහළු යෙහෙලියන් සමග මේ වගේ වටිනා පාඩම් share කරගන්න අතරෙම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. එහෙමනම් අදට සමුගන්නවා ආයෙත් දවසක තවත් idioms පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck. If you like this video, please like, share, comment and subscribe to our channel. Thanks for watching.